ඇවිල්ලා තියෙනවා කඩාගෙන ගිය තැන මාවිල්ලාවේ බැම්ම. මෙච්චර ජල කඳක් මේක දවාගෙන හිටියත් ඇති. බලන්න මේක උඩිනුත් දැම්ම කියන්නේ වතුර දාලා කඩාගෙන ගියා කියන්නේ කොච්චර වතුර පාවක්ද. මේ පේන ඈත සම්පූර්ණම මේ ආයම ඔය අර උස් ගස් කොළන් පේන්නේ ඒ හරියට වතුර අල්ලනවා කියන්නේ. මේ වතුර ඔක්කොම ඉතින් පල්ලෙහා ගිහිල්ලා ශ්‍රී මංගලපුර, සූරේපුර, දෙහිවත්ත, නීලපොළ, මූතුව ඔය යට වෙනවා කියන්නේ. ආගම පාඩුවක්. මේ තෙක්මානේ මේ වටයක් බැලුවහම මේ ඔක්කොම මාවිල්ලාවටනේ. ඔය ඈත ගස් කොළන් පේනවා තනිකර කහම කහ පාටයි. ඒ තරම් වතුර මට්ටමක් තිබිලා තියෙනවා. තව පේන ඈතින් පේන ගස් කොළන් කහම කහ පාටයි.